ආයිබෝවන් සුබ උදෑසනක් සුබ දවසක් වේවා ඔබ සියලු දෙනාටම ආදරණීය දුවේ පුතේ ඔබ මේ එකතු වන්නේ ස්වාධීන රූපවාහිනී සේවය විසින් ගෙනෙන තක්ෂිලාව අධ්‍යාපනික වැඩසටහන් මාලාවේ භෞතික විද්‍යාව විෂයට අදාළ වැඩසටහනක් සමගිනුයි. පසුගිය වැඩසටහන තුළ අපි 2011 වර්ෂයට අදාළ ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රය සම්පූර්ණයෙන්ම සාකච්ඡා කොට අවසන් කරා. මම හිතනවා ඔබට ඒ පිළිබඳව දැන් ප්‍රාමාණික දැනුමක් යම් ප්‍රමාණයකට ලැබිලා ඇති කියලා. අපි එහෙනම් අද 2012 වර්ෂයට අදාළ ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රය සම්පූර්ණයෙන්ම සාකච්ඡා කොට අවසන් කරන්නටයි මේ යොමු වන්නේ. ඉතින් මේ වැඩසටහන තුළ සෛද්ධාන්තික දැනුම එහෙම නැත්නම් පොතට අදාළ දැනුම ලබා දීමට වඩා ප්‍රශ්න පත්‍රයකට මුහුණ දෙනකොට ලියන්නේ කොහොමද කියලා කියන කාරණය පිළිබඳව තමයි වැඩි අවධානයක් දෙන්නේ. මම විභාගයට ගියා නම් මම පේපර් එක ලියන්නේ කොහොමද කියන එක පිළිබඳව තමයි මේ අත්දැකීම ඔබට ලබා දෙන්නේ. හොඳයි. එහෙනම් අපි 2012 ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහගත රචනා කොටස සාකච්ඡා කරන්නට පටන් ගනිමු. පළවෙනි ප්‍රශ්නෙට අපි යොමු වෙමු පුතේ. අක්‍රමවත් හැඩයක් ඇති එහෙත් සුමට පෘෂ්ඨයක් සහිත ගලක ඝනත්වය නිවසේදී පරීක්ෂණාත්මකව හොයාගන්න ක්‍රමයක් ගැන තමයි මේ ප්‍රශ්නේදී අහලා තියෙන්නේ. ඍජුකෝණාශ්‍රාකාර භාජනයක් මිලිමීටර් පරිමාණයක් සහිත සෙන්ටිමීටර් 30ක අඩි කෝදුවක් ඔහුට පාත් සඳහන් අයිතම භාවිතා කිරීම සඳහා හැකියාවක් ඇති බව උපකල්පනය කරන්න. ආසන්න 5 මිලිලීටර් දක්වා ද්‍රව පරිමාවන් මිනිය හැකි නිවසේ භාවිතා කරනු ලබන වීදුරු මිනුම් සරාවක් අසල වෙළඳ සැලක ඇති ඉලෙක්ට්‍රොනික තුලාවක්. මේ කියන උපකරණ ටික ඔබට සපයලා තියෙනවා. දැන් අපි යමු පළවෙනි ප්‍රශ්නෙට. මේ ගානේදී අවධානය යොමු කරන්න අක්‍රමවත් හැඩයක් සහිත ගලක වැනි වස්තුවක පරිමාව හොයන්න තමයි නැත්නම් ඝනත්වය හොයන්නට තමයි මේ ගැටලුවේදී ඔබට නියමව පවතින්නේ. සෙන්ටිමීටර් 30ක කෝදුවක් භාවිතා කර ඍජුකෝණාශ්‍රාකාර භාජනයේ පරිමාව සෙවීමෙන් ඔහු පරීක්ෂණය ආරම්භ කළාලු. ඒ සඳහා ඔහු විසින් ගත යුතු මිනුම් මොනවද කියලා යහන්නේ. ඍජුකෝණාශ්‍රාකාර භාජනයේ පරිමාව තමයි පුතේ යොමු වෙලා මේ හොයන්නට තියෙන්නේ. දැන් අපි රූප සටහනක් වශයෙන් බැලුවොත් එහෙම මේ ඍජුකෝණාශ්‍රාකාර භාජනය ගත්තොත් එහෙම මෙන්න මේ භාජනයේ පරිමාව හොයන්න නම් මේකේ මෙන්න මේ මිනුම ඕන වෙනවා. මේකේ උස මිනුම අපිට ඕන වෙනවා. ඒ වගේම මෙන්න මේ පළල මිනුම ඕන වෙනවා. එතකොට අපි මිනුම් වශයෙන් ඉදිරිපත් කළ යුත්තේ භාජනයේ දිග පළල ඊළඟට තුන්වෙනි පිළිතුර වශයෙන් ගැඹුර ඉදිරිපත් කරන්නත් පුළුවන් උස ඉදිරිපත් කරන්නත් පුළුවන්. ඒ ඕනම දෙයකට ඔබට ලකුණු ලැබෙනවා. එම ඉදිරිපත් කරපු පිළිතුරු තුනම නිවැරදි නම් ඔබට මේ සඳහා එක ලකුණක් ලැබෙනවා. ඉහත සඳහන් මිනුම් තුන ගැනීමට සාමාන්‍ය 30 සෙන්ටිමීටර් කෝදුවක් අඩි කෝදුවක් භාවිතා කිරීමේදී ඉන් එක් මිනුමක නිර්වද්‍යතාවය අඩු විය හැක. මේ මොකද්ද කියලා යහන්නේ. පුතේ දැන් උතරද පොඩි ප්‍රශ්නයක් මතුවෙනවා. මොකද්ද මේ මිනුම? දැන් මේක මීටර කෝදුවන්නේ මේ අඩි කෝදුවන්නේ අපිට දීලා තියෙන්නේ. ඒතර මේ අඩි කෝදුවක් ගත්තට පස්සේ අපි දන්නවා සාමාන්‍ය වෙළඳ පොලේ අපිට ගන්න තියෙන අඩි කෝදුවක් ගත්තම අඩි කෝදුවේ ශුන්‍ය ලකුණ පටන් ගන්නෙ මෙතනින්ම නෙමෙයි. මෙන්න මේ පටන් ගන්න තැනින්ම නෙමෙයි. පොඩ්ඩක් මෙහාට වෙන්න. ඊට පස්සේ තමයි 1 2 3 කියලා සෙන්ටිමීටර වලින් හරි ගොඩක් කාල සෙන්ටිමීටර වලින් තියෙන්නේ. මේ විදිහට පවතින්නේ 1 2 3 කියලා පවතින්නේ මේ පොඩි ગેප් එකකින් පස්සේ. නමුත් අපි මෙයාගේ ගැඹුර මනින්න ගියොත් එහෙනම් මේ අඩි රූල මෙන්න මෙහෙම දාලා බිඳුව පටන් ගන්න පුතේ මෙතනින් ඔබට පැහැදිලිව පේනවා ඇති මෙන්න මේ රූප සටහනේ මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයකට අදාළව ඔබට යම්කිසි මගහැරීමක් සිද්ධ වෙනවා. එහෙනම් මේකෙදී යම්කිසි මිනුමක් ලබා ගැනීමේදී දෝෂයක් සිදු වෙනවා නම් ඒ දෝෂය සිදුවන්නේ ගැඹුර මැනීමේදී. මේකට හේතුව මොකද්ද? හේතුව තමයි අඩි කෝදුවේ ශුන්‍ය ලකුණ එහි කෙළවර හා සමපාත නොවීම. අඩි කෝදුවේ ශුන්‍ය ලකුණ එහි කෙළවර හා සමපාත නොවීම. ඒක තමයි පුතේ මේ දෝෂයට හේතුව. තව ඔල්ටර්නේටිව් ආන්සර්ස් විදිහට මේකේ දීලා තියෙනවා මාකින් ස්කීම් එකේ. අඩි කෝදුවේ කෙළවර හා ශුන්‍ය ලකුණ අතර ඉඩක් පැවතීම, උස ගැඹුර මිනුමෙහි භාගික දෝෂය විශාල වීම වගේ විවිධ පිළිතුරුන් දීලා තියෙනවා. නමුත් නිවැරදි මිනුම හඳුනා ගැනීම ගැඹුර මැනීමේදී දෝෂය ඇති වෙනවා කියන කාරණය වෙනුවෙන් තමයි මේ ලකුණ ඔබට ලැබෙන්නේ. ඉන්පසු ඔහු ගල හොඳින් සෝදා වියලා එක රූපයේ පෙනෙන පරිදි භාජනය තුල තැබුවේය. ඉන් අනතුරුව ඔහු මිනුම් සරාව භාවිතා කර මනින් ලද ජල ප්‍රමාණය භාජනයේ ඉතිරි පරිමාව එහි කට දක්වා පිරෙව්වේ.
එසේ මැන එකතු කරන ලද පරිමාව V යයි සිතමු. හොඳයි. දැන් මොකද කරන්නේ? දැන් මේ භාජනයේට ඒ ශිෂ්‍යයා දානවා පුතේ අදාළ අර ගල වාගේ තියෙන වස්තුව මේකට දානවා. මේකට දාලා ඉවරලා මේකට පුරවනවා ද්‍රවයක් පුරවනවා. මේකට ඇත්තටම ජලය පුරවනවා ඇත්තේ. ජල ප්‍රමාණයකින් භාජනයේ ඉතිරි පරිමාව එහි කට දක්වා පිරවියේ. එසේ මැන එකතු කරන ලද ජලයේ පරිමාව V යයි ගනිමු. ගලෙහි පරිමාව V0 සඳහා V x1 x2 x3 ඇසුරින් ප්‍රකාශනයක් ලියා දක්වන්න. දැන් පුතේ x1 වැඩි කිරීම x2 වැඩි කිරීම x3 කියලා ගන්න කවුද? අපිට එනවා පුතේ මේ තමයි භාජනයේ පරිමාව. අපි ගලයේ පරිමාව V0 කියලා ගත්තොත් එහෙම මේකට පුතේ අපි දාන්නේ 5 මිලිමීටර් වෙනකන් නිර්වාදිතතාවයක් සහිත පොඩි භාජනයකින් තමයි වතුර දාන්නේ. එහෙනම් පුතේ අපිට පුළුවන් මේකේ මයින් බල උපරිම ගන්න 5 මිලිමීටර්. එතකොට පුතේ මේකෙන් අපිට දාලා මේ කෝප කීයක් මේකට දැම්මද කියලා මැනීමෙන් අපිට පුළුවන් කොච්චර ජල ප්‍රමාණයක් මේකට එකතු කරාද කියලා බලා ගන්න. එහෙනම් අපිට මේ ගලයේ පරිමාව ඉදිරිපත් කරන්න පුළුවන් බඳුනේ මුළු පරිමාවෙන් යෙදූ ජලයේ පරිමාව අඩු කරා නම්. එතකොට පුතේ ගලයේ පරිමාව එකතු වෙන්නේ. එහෙනම් අපි සරලව ගත්තොත් එහෙම බඳුනේ මුළු පරිමාව සමානයි x1 නැත්නම් බඳුනේ මුළු පරිමාව x1 x2 x3 මෙතනින් අපිට ගන්න පුළුවන් මේ ඉන්නේ බඳුනේ මුළු පරිමාව මේක සමාන වෙනවා ගලයේ පරිමාව ධන යෙදූ ජලයේ පරිමාවට. එහෙනම් පුතේ ගලයේ පරිමාව කොච්චරද කියලා අපි ඉදිරිපත් කරනවා නම් මේක සමානයි x1 x2 x3 ගෙන් අඩු කරන්නට ඕන v. මෙතන යෙදූ ජලයේ පරිමාව. ඔබගේ පිළිතුර මෙන්න මේ විදිහට තියලා තියෙනවා නම් අදාළ ලකුණ ඔබට ලැබෙනවා. මේ ප්‍රකාශනයේ තිබ්බා කියලා පුතේ ලකුණු හම්බෙන්නේ නැහැ. මොකද ගාණේ අපිට කියනවා අදාළ ගලෙහි පරිමාවට ප්‍රකාශනයක් ගන්න කියලා. ගලෙහි පරිමාවට ප්‍රකාශනය ගන්නකොට මේ V0 උක්ත කරලා තිබිය යුතුයි. අපි යන් B කොටසේ දෙවෙනි ප්‍රශ්නෙට එකම පරිමාව සහිත එහෙත් පටු කටකින් යුතු රූපය පෙන්වා ඇති ආකාරයේ භාජනයක් තෝරා ගැනීමට ඔහුට හැකියාවක් ඇතිනම් මේ පරීක්ෂණය සඳහා එවැනි භාජනයක් තෝරා ගැනීමේ වාසිදායක වන්නේ ඇයි? දැන් පුතේ අපි බලමු පටු කටක් සහිත භාජනයක් පාවිච්චි කරොත් මොකද වෙන්නේ කියලා. දැන් පුතේ මේ පටු කටක් සහිත භාජනයක් පාවිච්චි කරොත් එහෙම මේ ගල තියන්න. ඔයාලට පැහැදිලි වෙනවා පටු කටක් සහිත තිබ්බට පස්සේ මෙන්න මෙතන පෘෂ්ඨිකාතතිය ආචරණය නිසා මේ භාජනයට වතුර පුරවනකොට මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් තියෙනවා ප්‍රදේශයක් තියෙනවා අපිට ජලයෙන් ආවරණය කරන්න බැරි. එක්ක දැම්මොත් වැඩිපුර උතුරලා යනවා. හරි එහෙම ප්‍රශ්නයක් තියෙනවා. යම් මේ පෘෂ්ඨිකාතතිය ආචරණය නිසා යම් ප්‍රමාණයක් මේ හිස් අවකාශයක් ඉතුරු වෙනවා. එහෙනම් මේ පටු කටක් පාවිච්චි කරන්න පුළුවන් පටු කටක් සහිත භාජනයකින් අපිට තියෙන විශේෂ වාසිය තමයි මේ කටේ ප්‍රමාණය අඩු වෙනකොට මේ වගේ හිස්ව අතහැරෙන පරිමාව මේකෙදි අඩු වෙනවා. එහෙනම් මේකට පිළිතුර තමයි කටේ මට්ටමට ඉහළින් නැති ජල පරිමාව අඩු වීම. මේ කටේ මට්ටම තියෙනවානේ පුතේ. මේ කටේ මට්ටමට ඉහළින් පවතින ජල පරිමාව අඩු වෙනවා. එහෙම නැත්නම් V මිනුමේ හෝ V0 මිනුමේ භාගික දෝෂය ඉතා අවම වීම. එහෙම නැත්නම් අවිනිශ්චිතතාව අඩු. විවිධ පිළිතුරු වලට ලකුණු දීලා තියෙනවා. අපිට සරලව ඉදිරිපත් කරන්න පුළුවන් දේ තමයි කටේ මට්ටමට ඉහළින් නැති හිස් අවකාශයේ පවතින ඒ පරිමාව අඩු කරගන්නට පුළුවන්. ඒ සඳහා එක ලකුණක් ලැබෙනවා. අපි C කොටසට ගියොත් එහෙම ගලෙහි ඝනත්වයේ සෙවීම සඳහා ඔහු විසින් ගත යුතු අනෙක් මිනුම මොකක්ද? පුතේ ගලෙහි ඝනත්වයෙන් දැන් හොයන්න තියෙන්නේ. අපි දන්නවා සරලව ඝනත්වය සමාන ස්කන්ධය බෙදීම පරිමාව අදාළ සමීකරණයේ දිහා යොමුනොත් ඒ දිහාට යොමුනොත් එහෙම ගලයේ ඝනත්වය හොයන්න නම් පරිමාව දැන් අපි දන්නවා නම් ස්කන්ධය තමයි මැන ගන්න ඕන. මෙන්න මෙතනට දරුවන් උත්තරේ දෙනකොට පැහැදිලි ප්‍රශ්න දෙකක් මතුවෙනවා. එකක් තමයි ගොඩක් දරුවෝ උත්තරේ දෙනවා ස්කන්ධය. සමහර දරුවෝ කියනවා ගලේ බර. පුතේ මේ දෙකටම ලකුණු දීලා තියෙනවා මේ කොටසේදී. හැබැයි ඊළඟ කොටසට යනකොට පුංචි ප්‍රශ්නයක් මතුවෙනවා. අදාළ විදිහට මේ බර කියලා ලිව්වොත් එහෙම ඒ විදිහට ඔයා උත්තරේ තියන්නට ඕන. ස්කන්ධය කියලා ලිව්වොත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ විදිහට අරන් යන්න පුළුවන්. මම එතනදී මේ ප්‍රශ්නේදී කියලා දෙන්නම්. එනයින් ඉහත අර්ථ දක්වා ඇති සංකේත ඇසුරෙන් ගලෙහි ඝනත්වයේ D0 සඳහා ප්‍රකාශනයක් ලියා දක්වන්න. එහෙනම් පුතේ D0 මම මුලින්ම ලියන්නම් මේ P කියලා ගන්න මේ P කියලා දැන් මම ස්කන්ධයට ගන්න සංකේතය P කියලා. මේ බරටත් ගත්තොත් සංකේතය P කියලා. මම මුලින්ම සලකන්නම් මේ ස්කන්ධය ඔයා මේ මිනුම විදිහට අඳුනා ගත්තා නම් උත්තරේ ලියන්නේ කොහොමද කියලා. අපි දන්නවා ඝනත්වය සමානයි
ස්කන්ධය P බෙදීම පරිමාව වෙන්නේ x1 x2 x3 ඍණ v කියලා තියන්න පුළුවන්. හරිද? කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්නම් මේ ගාණේ හැටියට d not සමානයි p බෙදීම v කියලා v not කියලා තිබ්බනම් ඒත් ඒ අදාළ ලකුණ ඔබට ලැබෙනවා. හැබැයි මේ ගානේදී ඔබ C කොටසේ පළවෙනි ප්‍රශ්නයේ විදිහට අනෙක් මිනුම විදිහට බර තෝරා ගත්තා නම් මේ පරීක්ෂණයේ මේ ප්‍රශ්නයේදී D not සමානයි P ලියලා හරියන්නේ නැහැ පුතේ. P නේ. මොකද වෙන්න ඕන? මේක P බෙදීම G කියලා තියන්නට ඕන. x1 x2 x3 ඍණ v. හේතුව බර ස්කන්ධය කරලා තමයි දාන්න ඕන. මේක සාමාන්‍යයෙන් 10න් බෙදලා තියන්නට එපා. ඒක G කියලා G වලින් බෙදලා තිබ්බනම් ගුරුත්වජ ත්වරණයෙන් බෙදලා තිබ්බනම් ඔබට අදාළ ලකුණ ලැබෙනවා. එහෙනම් මේ උත්තරේට හෝ මේ උත්තරේට යන්න පුළුවන්. ස්කන්ධය කියලා ලිව්වනම් මේ උත්තරේ, බර කියලා ලිව්වනම් මේ උත්තරේ සඳහා ලකුණු ලැබෙනවා. ඉහත පරීක්ෂණයෙන් ඔබ ලද දැනුම භාවිතා කර රූපේ දක්වා ඇති සමතලා පොළොවක් මත ඇති විශාල ගලක ස්කන්ධය නිමාණය කිරීම සඳහා ඔබට අවශ්‍ය වෙතයි සිතන්න. දන්නා ඕනෑම පරිමාවක් සහිත ලී පෙට්ටි සෑදීම සඳහා දන්නා ප්‍රමාණයන්ගෙන් යුත් ලී ව්‍යූහයන් සෑදීමට හැකියාවක් සහ ඒ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය ඔබට ඇති බවත් ජලය වෙනුවට සිහින් වැලි අවශ්‍ය තරම් ප්‍රමාණයක් ඔබට ඇති බවත් උපකල්පනය කරන්න. ගලෙහි පරිමාව සෙවීම සඳහා ඔබ යෝජනා කරන ක්‍රමය ප්‍රධාන පියවර වශයෙන් ලියා දක්වන්න කියලා තමයි අපිට කියන්නේ. දැන් පුතේ මේ ගානේදී මෙහෙම ලොකු ගලක් තියෙනවා දැන් වත්තේ මිදුලේ. අපි මේකට ගහනවා පොඩි මෙහෙම මෙයාව ආවරණය වෙන විදිහට පොඩි ලී පෙට්ටියක් වගේ ලොකු පෙට්ටියක් ගහන මේ සම්පූර්ණ ගලම ආවරණය වෙන විදිහට. හරිද? ඊට පස්සේ අපි හදා ගන්නවා පුතේ පොඩි භාජනයක්. පොඩි භාජනයක් ලී වලින් හදා ගන්නවා දන්නා පරිමාවක් තියෙන භාජනයක්. මේ පරිමාව දැනගන්නට ඕන. එහෙනම් වැලි ඕන තරම් ගෙදර තියලා තියෙනවා නම් මේ භාජනෙන් වැලි ගත්තා මේකට දැම්මා. මේක පිරෙනකම් වැලි දැම්මා. මෙහෙම වැලි දාලා ජලය වෙනුවට දැන් වැලි දාලා අපිට පුළුවන් මෙන්න මේ හදා ගන්නා ලද සැකිල්ලේ මේ රාමුවේ මේ ඍජුකෝණාශ්‍රාකාර නැත්නම් මේ ඝනකාභයක් හැඩති මෙන්න මේ පෙට්ටිය නැත්නම් ඝනකයක් හැඩති මෙන්න මේ පෙට්ටිය මේ ගල ආවරණයේ විදිහට හදාගත්තු මේ පෙට්ටියේ පරිමාව අපිට හොයා ගන්නට පුළුවන් දිග පළල උස වැඩි කරලා මේකට දාපු වැලි පරිමාව හොයා ගන්න පුළුවන් මේ භාජනයේ පරිමාව හොයාගෙන දාපු භාජන වාර ගාණින් වැඩි කරා නම් වැලි පරිමාව වෙනවා. එහෙනම් මේ ලී රාමුවේ පරිමාවෙන් දාපු වැලි පරිමාව අඩු කරා නම් අපිට මේ ගලේ පරිමාව පහසුවෙන් සොයා ගන්නට පුළුවන්. හොඳයි. අපි එනම් යමු ප්‍රශ්නවලට. ගලෙහි පරිමාව සෙවීම සඳහා ඔබ යෝජනා කරන ක්‍රමය ප්‍රධාන වශයෙන් දෙන්න. මොකද කරන්නේ අපි? ගල වටේට පිහිටනසේ ඍජුකෝණාශ්‍රාකාර ව්‍යූහයක් රාමුව එහෙම නැත්නම් පෙට්ටියක් තනා ගන්න. දැන් මේ කරලා තියෙන්නේ රාමුවක් පෙට්ටියක් තනා ගන්න එක තමයි මුලින්ම කරලා තියෙන්නේ. ඊළඟට එහි පරිමාව ගණනය කරගන්න නැත්නම් මැන ගන්න. හරිද? පරිමාව මනින්න. ඉහත පරිමාව මනින ලද වැලි ප්‍රමාණයකින් පුරවන්න. මේ දන්නා වැලි ප්‍රමාණයකින්. පොතේ වැලි වලින් පුරවනවා කියලා කිව්වට ලකුණු නැහැ. ඔබ ඒ ලිවිය යුත්තේ මනින ලද වැලි ප්‍රමාණයකින් ලිවිය යුතුයි. මනින ලද වැලි ප්‍රමාණයක් කියන වචනේ අත්‍යවශ්‍යයි. මෙහෙම වැලි දානකොට දාපු වැලි ප්‍රමාණය ඔබ හරියට මැනලා තියෙන්න ඕන මේ භාජනය පාවිච්චි කරලා. එහෙනම් හතරවෙනි තුන්වෙනි පියවර තමයි ඉහත ඉතිරි පරිමාව මනින ලද වැලි ප්‍රමාණයකින් පුරවන්නට ඕන. ඊළඟට හතරවෙනි පියවර තමයි ගලෙහි පරිමාව අපිට හොයන්න පුළුවන් කොහොමද? ගලෙහි පරිමාව සමානයි ව්‍යූහේ පරිමාව අඩු කිරීම දමන ලද වැලි පරිමාව. එහෙනම් පුතේ පහසුවෙන් මේ විදිහට ගන්න පුළුවන්. මේ ඔබ ලියූ පියවර 4න් 1 2 3 පියවර සඳහා මේ සමීකරණයට කලින් තිබිච්ච පියවර 3 සඳහා ඔබට අවශ්‍ය ලකුණු ප්‍රමාණය මෙතනදී ලැබෙනවා. එක ලකුණක් ලැබෙනවා. ඉහත D යටතේදී ඇති ද්‍රව්‍ය භාවිතා කර වැලි පරිමාව මැන ගැනීමට කුමන ආකාරයේ මිනුම් උපකරණයක් තනාගත හැකිද? මෙන්න මේ භාජනය ගැන පුතේ අහන්නේ. එහෙනම් මේ භාජනය ගැන අහනවා නම් මේකෙදි මොකද වෙන්නේ? දන්නා පරිමාවක් සහිත බඳුනක් මේ සඳහා ඔබ භාවිතා කළ යුතුයි. දන්නා පරිමාවක් ඇති කුඩා ලී පෙට්ටියක් තනා ගන්න. ඊළඟට ගලෙහි ස්කන්ධය නිමාණය කිරීමට අවශ්‍ය අනෙක් භෞතික රාශිය කුමක්ද? දැන් පුතේ මේ ගලේ ස්කන්ධයනේ අපි දැන් හොයන්න ඕන. මේ ගලේ ස්කන්ධය අපි හොයනවා නම් අපි දන්නවා ඝනත්වය සමාන ස්කන්ධය බෙදීම පරිමාවට අපිට යන්න පුළුවන්. ඝනත්වය සමාන ස්කන්ධය බෙදීම පරිමාව. දැන් මේ කියන ලොකු මහන්සියක් සහිත වැඩෙන් අපිට පරිමාව හොයා ගන්නට පුළුවන්.
ස්කන්ධය හොයාගන්න නම් ඕන. එහෙනම් මේ ඝනත්වය හොයාගන්න ඕන. එහෙනම් මොකද කරන්නේ? මේ ගලින් කෑල්ලක් කඩලා අරගෙන සුදුසු ක්‍රමයක් පාවිච්චි කරලා අපිට පුළුවන්. එහෙම නැත්නම් කලින් ක්‍රමය කලින් ගැටලුවේ කලින් කියන්නේ මේ ප්‍රශ්නේම කලින් කොටසේ පවතින ඝනත්වය සෙවීමේ ක්‍රමයේදී ඒ ක්‍රමය පාවිච්චි කරලා අලුතෙන් ඝනත්වය හොයලා පරිමාව දන්නවා. එහෙනම් මෙතනින් අපිට ස්කන්ධය හොයා ගන්නට පුළුවන්. එහෙනම් මොකද්ද අවශ්‍ය අනිකුත් භෞතික රාශිය? ගලෙහි ඝනත්වය. ඊළඟට හතරවෙනි ප්‍රශ්නයට අපි යමු. රෝම ඉලක්කම් 4. ඉහත D3 හි දැක් වූ රාශිය මැනීම සඳහා ක්‍රමයක් යෝජනා කරන්න. මොකද කරන්න පුතේ? ගලෙන් කුඩා සාම්පලයක් හෝ කුඩා ප්‍රමාණයක් කොටසක් ගෙන ඉහත විස්තර කළ ආකාරයට විස්තර කර කලින් කොටසේදී විස්තර කරපු ආකාරයට ඒ ඝනත්වය මැන ගන්න. ඒ සඳහා ඔබට එක ලකුණක් ලැබෙනවා. හොඳයි. මේ වෙනකොට පුතේ අපි තනිකර එක ප්‍රශ්නයක් සාකච්ඡා කරලා ඉවරයි. දැන් ඔබට පැහැදිලි ඇති. මේක පහසු ප්‍රශ්නයක්. හැබැයි නිර්මාණාත්මක ප්‍රශ්නයක් නිසා බොහොම කල්පනාවෙන් ඔබ පිළිතුරු සැපිය යුතුයි. අපි යමු දෙවන ප්‍රශ්නයට. මිශ්‍රණ ක්‍රමය භාවිතා කර IC විලේනයේ විශිෂ්ට ගුප්ත තාපය හි අගය 3.3 වැඩි කිරීම 10.5 ජූල් කිලෝග්‍රෑමයට බව සත්‍යාපනය කිරීම සඳහා පරීක්ෂණයක් සිදු කිරීමට ඔබට නියම වෙත. ඒ සඳහා ඔබට දී ඇති අයිතමයන් සමහරක් පහත දැක්වේ. තඹ කැලරිමීටරයක් 45ට සෙල්සියස් දක්වා රත් කරන ලද ජලය සහිත බීකරයක් අයිස් කුට්ටියක්. මේ පරීක්ෂණය සිදු කිරීම සඳහා අවශ්‍ය අනෙක් අයිතම ලයිස්තුගත කරන්න. හොඳයි. පුතේ මේ පරීක්ෂණයේදී අපිට ඕන මෙහෙම කැලරිමීටරයක් අරගෙන මේ කැලරිමීටරයට අපි අයිස් දාලා ජලයක් දාලා මෙයා මේ අයිස් විසින් පිට කරන ලද මේ අයිස් විසින් උරා ගන්නා ලද තාපය ජලය සහිත කැලරිමීටරය මෙන්න මේ ජලය සහිත කැලරිමීටරය විසින් පිට කරන ලද තාපයට සමානයි කියලා ශක්ති සමීකරණයක් ලියලා තමයි මේ පරීක්ෂණය අපි සිද්ධ කරන්නේ. එතකොට අයිස් ලබාගත් තාපය අයිස් වල තා සමානයි කැලරි මීටරය පිට කළ තාපය. එතකොට එහෙනම් මේ තර්කය කැලරි මීටරයේ ධන ජලය වෙන්න ඕන හොඳේ. ජලය පිට කරන තාපය. එහෙනම් මේ විදිහට අපිට පරීක්ෂණය සඳහා සමීකරණයක් ශක්ති සමීකරණයක් ඉදිරිපත් කරන්නට පුළුවන්. මේ ශක්ති සමීකරණය ඉදිරිපත් කරාට පස්සේ අපිට මේ පිළිබඳව පුතේ යම්කිසි අදහසක් ගන්න පුළුවන් මේ පරීක්ෂණය ඇතුලේ සිද්ධ වෙන්නේ මොකක්ද කියන එක. දැන් මේක සඳහා අපිට අවශ්‍යයි මෙයාගේ උෂ්ණත්වය මැන ගන්න ඕන. පටන් ගන්න උෂ්ණත්වය කීයද? මේක ලබා ගන්න අවම පහළ උෂ්ණත්වය කීයද? එහෙනම් මේ සඳහා අංක 1 උෂ්ණත්ව මානයක් අවශ්‍යයි. ඊළඟට මේ වස්තුන්ගේ ස්කන්ධ මැන ගන්න ඕන. එහෙනම් රසායනික එහෙම නැත්නම් තෙදඬු එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික තුලාවක් අවශ්‍යයි. මේ තුනේ එකක් ලියන්න. හොඳේ තුනම ලියන්න එපා. කැමති මේ තුනෙන් කැමති එකක් ලියන්න. සාමාන්‍යයෙන් මේ වල රසායනික තුලාවක් හෝ ඉලෙක්ට්‍රොනික තුලාවක් කියන එකට ගොඩාක් ලකුණු මේ නිවැරදි ගොඩාක් chance එකක් තියෙනවා ලකුණු ගන්න. මේ පරීක්ෂණයේ සිදු කිරීමේදී පරිසරයෙන් අවශෝෂණය වන තාපය අවම කර ගැනීම සඳහා ඔබ යොදා ගන්නා පියවර මොනවාද? සාමාන්‍යයෙන් මිශ්‍රණ ක්‍රමය භාවිතා වන පරීක්ෂණ ඇතුලේ සාමාන්‍යයෙන් ආදරණීය දුවේ පුතේ මිශ්‍රණ ක්‍රමය භාවිතා වන පරීක්ෂණ ඇතුලේ විශේෂ සිසිලන ශෝධනයක් සිද්ධ කරලා අපිට පුළුවන් මේ පරීක්ෂණයේ නිර්වාදිතතාවය හරියටම නිවැරදි මට්ටමක තියාගන්න ඉහළ මට්ටමක තියාගන්න. එහෙනම් අපි මොකද්ද කරන්නේ? මේ පරීක්ෂණය කරන්න කලින් මෙයාව පත් කරනවා කාමර උෂ්ණත්වය 30ක් කියලා හිතන්නකෝ. මෙයාව පත් කරන පුතේ 35ක් වගේ අගයකට. 35ක්. දැන් මේ පරීක්ෂණය කරනකොට මේ කැලරිමීටරේ 45 තියෙන කියලා අපිට දීලා තියෙන්නේ. අපිට පුළුවන් අයිස් හරි මොනවා හරි තව සිසිල් කරලා මෙයාව 35ට ගේන්න. 35ට ගෙනල්ලා මේකට අයිස් දානවා පොඩ දානවා. දාලා මෙයාගේ උෂ්ණත්වය ටික 30ට අඩු වෙන්න දෙනවා. ඊට පස්සේ මේ පරීක්ෂණය සිද්ධ කරනවා 30 ඉඳන් ආයි 25 වෙනකන් උෂ්ණත්වය අඩු වන තෙක්. දැන් බලන්න පරිසර උෂ්ණත්වයට වඩා සෙල්සියස් 5ක් පමණ වැඩි වෙන විදිහට පටන් අරගෙන පරිසර උෂ්ණත්වයට වඩා 5ක් පමණ අඩු වන තෙක් මේ පරීක්ෂණය සිද්ධ කරාට පස්සේ අපිට තර්කයක් ගොඩ ගන්න පුළුවන් පුතේ. පරිසර උෂ්ණත්වයට වඩා උෂ්ණත්වයේ වැඩි අවස්ථාවේදී මෙතනින් එළියට පිට කරන ලද තාපය පරිසර උෂ්ණත්වයට වඩා සෙල්සියස් 5ක් පමණ අඩු අවස්ථාවේදී මේ සඳහා බාහිර පරිසරයෙන් උරා ගන්නා ලද තාපයට සමානයි කියලා. එහෙනම් මෙතනින් එළියට ගිය ප්‍රමාණය මෙතනින් ඇතුළට ආ ප්‍රමාණයට සමානයි. එහෙනම් සමස්ත වශයෙන් සිසිලන තාප හානියක් කොහෙටවත් සිද්ධ වෙලා නැහැ. හැබැයි මෙම ක්‍රමයේදී මේ සිසිලන ශෝධනයේදී කවුරුන් හරි දරුවෙක් කියනවා නම් කිසිම තාප හානියක් සිද්ධ වුණේ නැහැ කියලා ඒක වැරදි පුතේ. තාප හානියක් වෙන්න දීලා සමස්ත තාප හානිය සඵල තාප හානිය
ශුන්‍ය බවට පත් කර ගැනීම තමයි අපි මේ සිසිලන ශෝධනයේදී සිද්ධ කරගන්නේ. එහෙනම් දැන් ඔබට පැහැදිලි කොහොමද මේකේ නිර්වදිතතාවය වැඩි කරගන්න මේ පරීක්ෂණය සිද්ධ කරන්න කියලා. එහෙනම් පිළිතුර වෙන්නේ කාමර උෂ්ණත්වයට වඩා සෙල්සියස් අංශක කිහිපයකින් නැත්නම් අංශක කිහිපයකින් ඉහළින් ඇති ජලයේ සහිතව පරීක්ෂණය ආරම්භ කරන්න. ඊට පස්සේ කාමර උෂ්ණත්වයට වඩා එම අංශක ප්‍රමාණයම පහළට යනකම් 5ක් කියලා නියතයක් නැහැ. සාමාන්‍යයෙන් ප්‍රායෝගිකව අපි කරන්නේ සෙල්සියස් 5ක් පමණ වැඩි වෙන විදිහට තමයි මේ පරීක්ෂණය ගන්නෙ. එහෙනම් 5ක් පමණ ඉහළින් අරගෙන 5ක් පමණ වැඩි වෙන තෙක් කීයක් හරි ඉහළින් අරගෙන ඒ ගානම අඩු වෙන තෙක් පරීක්ෂණය සිද්ධ කරන්නට ඕන. එහෙනම් පුතේ අපි යමු ඊළඟ කොටසට. කාමර උෂ්ණත්වයේ සෙල්සියස් 30 සහ වායුගෝලයේ තුෂාරාංකය 25ක් නම් වායුගෝලයේ තුෂාරාංකය 25ක් නම් ජලයේ ආරම්භක උෂ්ණත්වය සඳහා ඔබ යෝජනා කරන්නේ කුමන අගයක්ද? පුතේ මෙතනදී පල්ලෙහාට එනකොට පොඩි ප්‍රශ්නයක් මතුවෙනවා. ටික අඩු කරද්දී තුෂාරාංකයෙන් බලපෑමක් ඇති කරනවා මේ පරීක්ෂණයට. මොකද තුෂාරාංකයට වඩා මේ උෂ්ණත්වය පහළ බැස්සුතින් එහෙම අපි දන්නවා ෆ්‍රිජ් එකෙන් වතුර බෝතලයක් එළියට අරන් තිබ්බොතින් එහෙම මොකෝ වෙන්නේ? ෆ්‍රිජ් එකෙන් වතුර බෝතලයක් එළියට අරන් තිබ්බොතින් එහෙම මේ අවට මේ බිත්තියේ පොඩි ජල ස්තරයක් බැඳෙනවා. ජල බිඳු ඇති වෙනවා. ඔය පුංචි කාලේ ළමයි හිතන් ඉන්නේ මේ ඇතුලේ තියෙන ජලය එළියට ගිහිල්ලායි කියලා. නමුත් ඔය ඇත්තටම ඇතුලේ තියෙන ජලය පොඩ්ඩක්වත් එළියට ගිහිල්ලා නැහැ. මොකද වෙලා තියෙන්නේ? මේ බාහිර වායුගෝලයේ පවතින ජලය ඝනීභවණය වෙලා තමයි මේ පෘෂ්ඨය මත තැන්පත් වෙන්නේ. එහෙනම් මේ පරීක්ෂණයේදී මේ 25 එහෙම නැත්නම් තුෂාරාංකයට වඩා මේ පරීක්ෂණයේ අවසාන අවම උෂ්ණත්වය අඩු වුණොත් එහෙම මෙන්න මේ මත ජල බිඳු තැන්පත් වෙන්න පුළුවන්. ඒ තැන්පත් වුණොත් එහෙම මේ පරීක්ෂණයට මහා බාධාවක් ඇති වෙනවා. සම්පූර්ණ මේ ලබා ගන්නා පාඨාංග කන පිට ගැහෙනවා. ඒක නිසා මේ පරීක්ෂණය තුෂාරාංකයට උඩින් නවතිනකම් 25 නම් තුෂාරාංකය 25ට වඩා උඩාගයකට වෙනකම් මේක උෂ්ණත්වය පවත්වා ගන්නට ඕන. එහෙම නැත්නම් 25.5ක් 26ක් ඒ වගේ අගයක මේක පවත්වා ගන්න ඕන අවම වශයෙන්. එතකොට මේ ගානේ තුෂාරාංකය 25ක් කියලා දීලා තියෙන නිසා ආරම්භක උෂ්ණත්වයේ විදියට මට පාවිච්චි කරන්න පුළුවන් කැමති අගයක්. හැබැයි පුතේ අඩු කරන්නත් ඕනේ ඒ ගානමනේ. එහෙනම් අඩු කරන පැත්තෙන් අපි බලමු. අපිට අවමය එන්න පුළුවන් 25.5ක් පමණ තමයි අවමය එන්න පුළුවන්. ඊට වැඩි අඩුවේ මයින්න බෑ පුතේ. මොකද මේ උෂ්ණත්ව මාන වල නිර්වදිතතාවය 0.5ට වඩා අඩු නෑ. ඒක නිසා අපිට 25ට පස්සේ ඊළඟට මයින්න පුළුවන් ගානේ 25.5. එහෙනම් 25.5 ඉඳන් 30 වෙනකම් ගත්තොත් එහෙම උෂ්ණත්වය වෙන්නේ පුතේ සෙල්සියස් 4.5යිනේ. එහෙනම් මෙතන ඉඳන් සෙල්සියස් 4.5ක් වැඩි වෙනකම් ගන්න පුළුවන්. එහෙනම් මේ පරීක්ෂණය පටන් ගන්න පුළුවන් කීයෙන්ද? 34.5න් ඒක 30 හරහා 25.5 වෙනකම් අඩු වෙන ගානට වෙනකම් කරන්න පුළුවන්. එහෙනම් මේ පරීක්ෂණය පටන් ගන්න පුළුවන් 34.5න් අඩු කරන්න පුළුවන් 25.5 වෙනකම්. එහෙනම් පුතේ ජලයේ ආරම්භක උෂ්ණත්වය 34.5යි අවසාන අවම උෂ්ණත්වය 25.5යි. එතකොට D කොටසට අපි යමු වෙනවා නම් අයිස් එකතු කිරීමට පෙර ඔබ ලබා ගන්නා සියලුම පරීක්ෂණාත්මක මිනුම් ලයිස්තුගත කරන්න. අයිස් එකතු කිරීමට ප්‍රථම ඔබ ලබා ගන්නා සියලුම පරීක්ෂණාත්මක මිනුම් ලයිස්තුගත කරන්න. එහෙනම් පුතේ මොකද කරන්නේ අපි සාමාන්‍යයෙන් තාපයේ ප්‍රැක්ටිකල් එකකදී පරීක්ෂණයේදී මිනුම් ලබා ගන්නකොට මුලින්ම කරන්නේ ගොඩක් ප්‍රැක්ටිකල් වලට මේක පොදුයි. හිස් කැලරිමීටරයේ ස්කන්ධය මන්තේ සහිත කැලරිමීටරයේ ස්කන්ධය ගන්නවා. ඒකට ජලය දානවා. ඒතකොට ජලයේ සහිත කැලරිමීටරයේ ස්කන්ධය ඊළඟට මැන ගන්නවා. පළවෙනි එක්කෙනා හිස් කැලරිමීටරය සහිත මන්තේ ස්කන්ධය, දෙවෙනි එක්කෙනා ජලයේ සහිත කැලරිමීටර සහ මන්තය කියන පද්ධතියේ ස්කන්ධය. ඊට පස්සේ මේ වෙලාවේ ආරම්භක උෂ්ණත්වය මැන ගන්නවා මේ පරීක්ෂණය කීයද කියලා. ඒක තුන්වෙනි මිනුම, හතරවෙනි මිනුම මේකට අයිස් දාලා ඉවර වෙලා අයිස් දැමීම නිසා පහළ ගිය අවසාන උෂ්ණත්වය මැන ගන්නවා. ඊළඟට කියන්නේ පහළ ගිය අවම උෂ්ණත්වය ඊළඟට අපි මැන ගන්නවා පුතේ මේ පරීක්ෂණයේ අයිස් දාලා ඉවර වුණාට පස්සේ අයිස් එකතු කිරීමෙන් පසු මිශ්‍රණයේ සමස්ත ස්කන්ධය මැන ගන්නවා. ඔන්න ඔය මම ඔය කියපු පියවර වලට පිළිවෙලට තමයි පාඨාංක ගන්නෙ. පළවෙනි එක මොකද්ද? මන්තය සහිත හිස් කැලරිමීටරයේ ස්කන්ධය. දෙවෙනි එක මන්තය සහිත කැලරිමීටරට ජලය යොදා පද්ධතියේ ස්කන්ධය. ඊට පස්සේ ජලයේ ආරම්භක උෂ්ණත්වය. ඊට පස්සේ අයිස් යෙදූ පසු ජලය ලබා ගන්නා අවම පහළ තන් අවම අවසාන උෂ්ණත්වය. ඊළඟට අයිස් යෙදූ පසු ජලයේ සහිත කැලරිමීටරය සහ මන්ත දණ්ඩ කියන පද්ධතියේ අවසාන ස්කන්ධය. ඒතර ඒ විදිහට අපිට පුළුවන් මේ පිළිවෙලට මේක හදාගන්න. ඉතින් ඔය කියපු පියවරවල් තුනෙන් ඕනෑම තුනකට සුදුසු
3කට ඔබට ලකුණු ගන්නට පුළුවන්. හැම තාපේ පරීක්ෂණයකටම ඔය ස්කන්ධය ලබා ගැනීමේ පියවර සහ පිළිවෙල ඊටාම වැදගත්. ඒ නිසා ආදරණීය දුවේ පුතේ මේ කියපු කාරණය ඊටාම වැදගත්. ඔබට විභාගයේදී එක ලකුණක් හෝ දෙකක් වැඩි කර ගැනීමට උදව් වෙන තනි පොයින්ට් එකක් තමයි මම මේ ඉදිරිපත් කරේ. අපි ගහනවා ඊ කොටසේදී අයිස් සූදානම් කිරීමේදී ජලයට ඒ එකතු කිරීමේ සහ මිශ්‍ර කිරීමේදී ඔබ අනුගමනය කරන ක්‍රියාපිළිවෙල කුමක්ද? මේ වගේ පරීක්ෂණවලදී පුතේ අපිට පුළුවන් අයිස් ලොකු කෑලි දාන්න. අපිට පුළුවන් අයිස් කුඩු පාවිච්චි කරන්න. අපිට පුළුවන් අයිස් පොඩි කෑලි පාවිච්චි කරන්න. ඕක ප්‍රධාන කොටස් තුනකට බෙදලා ඔය තුනෙන් මොකක්ද හරියටම සුදුසු කියන එක හරියටම අපි තීරණය කරගන්නට ඕන. එතකොට අයිස් කුඩා කැබලි වලට කඩා පෙරහන් කඩදාසි සාමාන්‍යයෙන් මේකට පාවිච්චි කරන්න පුතේ කුඩා කැබලි. කුඩා කැබලි වලට කඩලා පෙරහන් කඩදාසියකින් මේක තෙත මාත්තු කරගන්නවා. අර දිය වෙලා තියෙන ජලය ටික අපි ප්‍රථමයෙන් ඉවත් කරගන්නවා. ඊළඟට වරකට එක කැබැල්ල බැගින් ඕගාලා මේ අයිස් ටික දාලා ඉවරලා තේ එකක් හැඳි ගන්නවා වගේ දිය කරන්නේ නැහැ. හරිද? නැත්නම් දන්සලක බීම හැඳි ගන්නවා වගේ හැඳි ගන්නේ නැහැ. වරකට එක කැබැල්ල බැගින් එක කැබැල්ලක් දාලා දිය වුණාට පස්සේ තමයි ඊළඟ කැල්ල දාන්නේ. දාලා හොඳට මන්තනය කරමින් මේක ඉවතට ජලය ඉවතට විසි නොවනසේ මන්තනය කරගන්නවා. ඊළඟට මේ වැඩේ කරද්දී ඔබ දැනගත යුතු වැදගත්ම කාරණයක් තමයි මෙහෙම දිය කරනකොට මේ සඳහා භාවිතා කළ යුත්තේ දැල්ගොටු මන්තයක්. මොකද අයිස් ජලය මත පාවෙනවා. අයිස් ජලය මත පාවෙනකොට ඒ අයිස් වලින් ඉවතට තාපය අයිස් වලින් අයිස් මගින් ඉවත තියෙන වස්තුන්ගෙන් තාපය උරා ගන්න පුළුවන් වාතයෙන් වගේ. ඒක නිසා මේ අයිස් තාපය ලබා ගත යුත්තේ ඍජුවම කියනවා නම් මේ ජලය කියන්නේ ජලය සහිත කැලරිමීටර පද්ධතියෙන් විතරයි. එහෙනම් ජලය සහිත කැලරිමීටර පද්ධතියෙන් විතරක් නම් මේ තාපය ලබා ගන්නෙ. මේ අයිස් ජලය තුල පැවතීම ඉතාම වැදගත් කාරණයක්. එහෙනම් මොකද වෙන්නේ? ජලය සහිත කැලරිමීටරය තුල අයිස් දිය කිරීම සඳහා දැල් ගොටු මන්තයක් භාවිතා කර ජලය තුල එය දිය කර ගැනීම ඉතාම වැදගත් පියවරක්. එහෙනම් සූදානම් කිරීම සඳහා අවශ්‍ය වෙන පියවර තමයි අයිස් කුට්ටිය කුඩා කැබලි වලට කඩා පෙරහන් කඩදාසි මගින් තෙතමාත්තු කිරීම, පිස දැමීම හෝ වියලීම. ඊළඟට එකතු කිරීම කියන පියවරට අදාළයි වරකට එක් කැබැල්ලක් බැගින් එකතු කරමින් දිය කිරීම ජලය ඉවතට විසි නොවන පරිදි. මිශ්‍ර කිරීම කියන පියවරට අදාළයි දැල්ගොටු මන්තයක් මගින් මිශ්‍ර කිරීම හෝ සෑම විටම අයිස් කැබලි ජලය තුල තිබීමට සැලැස්වීම. ඔන්න ඔය කියන පියවර තුනම ඔබ නිවැරදිව මේ සඳහා ඉදිරිපත් කළ යුතුයි. F කොටස අයිස් එකතු කිරීමෙන් පසු ඔබ ලබා ගන්නා ඉතිරි පරීක්ෂණාත්මක මිනුම් සටහන් කරගන්න. එහෙනම් පුතේ මේකේ අයිස් එකතු කිරීමෙන් පස්සේ ඔබ ලබා ගන්නා මිනුම් තමයි ජලයේ මිශ්‍රණයේ පවතින අවසාන උෂ්ණත්වය. දැන් අවම උෂ්ණත්වය. හොඳේ? අන්තිම අවසාන උෂ්ණත්වය කියන වචනේ ලියන්න එපා. අවම කියන වචනේ අතිශය වැදගත්. මොකද ප්‍රැක්ටිකල් එක කරලා ගෙදර ගිහිල්ලා ඉවිල්ලා අපිට ඕන උෂ්ණත්වය මැනද හැකි. එහෙම වුණොත් එහෙම අදාළ අපිට මිනුම ලැබෙන්නේ නැහැනේ. ඒ නිසා අවසාන උෂ්ණත්වය ඊටම වැදගත්. ඊළඟට කැලරිමීටරය හා අඩංගු දෑවල ස්කන්ධය. අර මම ඉස්සෙල්ලා කියපු පියවර පහෙන් පළවෙනි තුන ඒ ප්‍රශ්නෙට ලියලා අන්තිම දෙක මේ ප්‍රශ්නෙට ලිව්වනම් ඔබට නිවැරදි ලකුණු ලබා ගන්න පුළුවන්. මෙතනදී මතක තියාගන්න අදාළ උත්තර දෙකම නිවැරදි නම් එක ලකුණක් ඔබට ලැබෙනවා. එකක් හරි වැරදි නම් ඒ ලකුණ ලැබෙන්නේ නැහැ. G මේ පරීක්ෂණයේදී අයිස් හි ස්කන්ධය සොයා ගැනීම සඳහා භාවිතා වන මිනුම් වඩා ප්‍රවේශමෙන් සහ නිවැරදි ලෙස මැනගත යුතු ඇත. මේට හේතුව පැහැදිලි කරන්න. පුතේ මේ පරීක්ෂණයේදී වැදගත් කාරණයක් තමයි සාමාන්‍යයෙන් අපි මේ සඳහා භාවිතා කරන අයිස් ස්කන්ධය ඉතා කුඩයි. දැන් මේ පරීක්ෂණයේ දීලා තියෙන දරුවෙක්ගේ විශ්ලේෂණාත්මක හැකියාව කොච්චර තියෙනවද? සමහරවිට මේ පරීක්ෂණය ඇත්තටම මේ දරුවෝ කරලා තියෙනවද කියන එක බලන්න. එතකොට මේකෙදී දාන අයිස් ස්කන්ධය ඉතාම කුඩයි, ඉතාම සුළු ස්කන්ධයක් දාන්නේ. මේ ස්කන්ධය මේකට එකතු කරාම තමයි මේ උෂ්ණත්වය අඩුවීම වෙන්නේ. එහෙනම් අයිස් වල ස්කන්ධය මැන ගැනීම සඳහා ඔබ අනුගමනය කරන පියවර ඉතාම වැදගත් විදිහට කරන්නට ඕන. ඉතාම ප්‍රවේශමෙන් කරන්නට ඕන. මොකද ඒක වැරදුනොත් මේ පරීක්ෂණයේ හම්බෙන සාධක දත්ත සියල්ල වර්ධිනවා. එහෙනම් අයිස් වල ගුප්තතාවය විශාල වීම නිසා අයිස් වලින් කුඩා ප්‍රමාණයක් අවශ්‍ය වේ. ඒක නිසා අයිස් වල ස්කන්ධය සොයා ගැනීමට අයිස් වල ස්කන්ධයේ මිනුම හා සම්බන්ධ භාගික දෝෂය විශාල වෙනවා මේ පරීක්ෂණයේදී. එතකොට ඔබට පිළිතුරු ඉදිරි සපයන්න පුළුවන් අයිස් වල ගුප්තතාවය විශාල වීම නිසා අවශ්‍ය අයිස් ප්‍රමාණය අතිශය කුඩා වේ. හරිනේ? ඒ විදිහට ඔබට මේ සඳහා පිළිතුරු සපයලා ඒ ප්‍රශ්නයත් ඉවර කරගන්නට පුළුවන්. හොඳයි. අපි එහෙනම් යමු තුන්වෙනි ප්‍රශ්නයේ දිහාවට. තුන්වෙනි ප්‍රශ්නයේ පුතේ සඳහන් වෙන්නේ
ආලෝකය කොටසින් තමයි ප්‍රශ්නේ සඳහන්ලා තියෙන්නේ. ඔබට මතක ඇති 2011 වර්ෂයේ ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ අපිට ලැබුණේ දෝලන තරංගවල දෝලන කියන කොටසින් ප්‍රශ්නයක්. දැන් දෝලන තරංග පාඩමේ ආලෝකය කොටසින් තමයි මේ ප්‍රශ්නය යොමු වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් ගොඩක් දරුවෝ මේ පරීක්ෂණය ටිකක් අමාරු කරගන්න පරීක්ෂණයක්. මොකද හරියට ප්‍රතිඵල ලබා ගන්නේ නැති පරීක්ෂණයක්. ඒ කියන්නේ ඇත්තටම ප්‍රැක්ටිකල් එක කරද්දී දත්ත ටිකක් හොයාගන්න ටිකක් අපහසු පරීක්ෂණයක් මේක. සුදුසු ප්‍රස්ථාරයක් ඇඳීම මගින් මගින් කාච සූත්‍රයේ සත්‍යාපනය කොට උත්තර කාචයක නාභිදුර නිර්ණය කර ගැනීමට ඔබට නියමව ඇත. ඒ සඳහා භාවිතා කළ හැකි අර්ධ වශයෙන් සකසන ලද ඇටවුමක් පහත රූපසරණයේ පෙන්වා ඇත. U යනු වස්තු දුරයි, P1 වස්තු කූර, L කාචය, නිවේශන කූරු, P1 P2 P3 එකක් කෙටි සහ අනෙක දිගු. අන්න ඒක පුතේ ඊටාම් වැදගත්. ඔබ සාමාන්‍යයෙන් දන්න පරීක්ෂණයකට වඩා සාමාන්‍යයෙන් ඔබ ඉගෙන ගන්න පරීක්ෂණයකට වඩා මේ පරීක්ෂණයේ තියෙන වෙනස තමයි නිවේශන කූරු වල එක නිවේශන කූරක් කෙටි, අනෙත් නිවේශන කූර තරමක් විශාලයි. අන්න ඒ දත්තේ ඊටාම් වැදගත් මේ පරීක්ෂණ ඉස්සරහට අරන් යන්න. සහ S සුදු කඩතිරයක් ඔබට සපයා ඇත. P1 මත ලකුණු කොට ඇති x ලක්ෂයේ සිට පැමිණෙන ආලෝක කිරණ දෙකක් සැලකිල්ලටගෙන P1 වස්තු කූරෙහි ප්‍රතිබිම්බය නිර්ණය කර ගැනීමට සුදුසු කිරණ සටහනක් අඳින්න. පුතේ මෙන්න මෙතනදී මෙන්න මේ විදිහට දැන් කාචය තියෙනවා. මෙන්න මේ විදිහට මෙතන වස්තුවක් තියෙනවා. x ලක්ෂය කියන්නේ මෙන්න මේ වගේ තියෙන තැනක තියෙන ලක්ෂයක්. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහට මෙයාගේ ප්‍රධාන අක්ෂය සලකුණු කරගන්න. දැන් අපෙන් අහන්නේ මේ කිරණ සරණ නිර්මාණය කරගන්න කොහොමද කියලා. අපිට මේකේ නාභිදුරවල් දීලා තියෙන පුතේ මෙන්න මෙහෙම නාභීය ලක්ෂයන් මෙහෙම තියෙන්නේ කියලා. එහෙනම් මම මෙතන ඉඳන් අඳිනවා නාභීය හරහා යන ලක්ෂ මේ කිරණයක්. ඒතර ඒ කිරණේ මෙහෙම සමාන්තරව යනවා. එහෙනම් ඊළඟට මෙතනින් ප්‍රකාශ කේන්ද්‍රය හරහා යන කිරණේ ගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ ලක්ෂයට අදාළ කිරණ මෙන්න මෙතනදී එකතු වීමක් සිද්ධ වෙනවා. එහෙනම් ඔබ මෙතනදී කිසිවක් අඳින්න ඕනේ නැහැ. මෙහෙම ආලෝක කිරණ එකතු වෙනවා කියලා පෙන්වනවා නම් මෙතනදී ප්‍රමාණවත් මේ අදාළ මූලික කිරණ පෙන්වන්න ඕන. ඊළඟට මෙයාලට ඊතල දාලා තියන්නට ඕන. එහෙම වුණොත් තමයි අපිට මේ ලකුණු හම්බෙන්නේ. හොඳයි. S කඩතිරයක් සුදුසු ස්ථානයේ අඳින්න. පුතේ කඩතිරය අපි අඳින්නේ මෙන්න මෙහෙම පිටිපස්සට වෙන්න. මෙන්න මෙතනින් තමයි S කඩතිරය අපි අඳින්නේ. මෙතනේ මේකට පිටිපස්සට වෙන්න. ඒතර මෙහෙන් තමයි හැදිලා බලන්නේ. ඒතකොට තමයි මේ අවට වස්තුන්ගෙන් පැමිණෙන ආලෝක කිරණ වලින් මේ පරීක්ෂණයට බාධාවක් නොවි ඉදිරියට කරගෙන යන්නට පුළුවන්. ඔබ අඳින ලද ස්ථානයේ S තැබීමට ඇති අවශ්‍යතාවය කුමක්ද? සාමාන්‍යයෙන් ගොඩක් දරුවෝ මේකට ලියන උත්තරයක් තමයි පුතේ බාධාවකින් තොරව පරීක්ෂණ සිදු කිරීම. දැන් බාධාවකින් තොරව පරීක්ෂණ සිදු කිරීම කියලා කිව්වොත් එහෙම ඒක ටිකක් කොමන් උත්තර කියන්නේ ටිකක් පළල් උත්තරයක්. පුතේ හරියට මේක පොයින්ට් කරලා උත්තරයට කියනවා නම් මොකද බාධාවක් කිව්වම පස්සේ කවුරුත් වටේ ඉඳන් මේ කරදර කරන්න හූ කියන්න ගල් ගහන්න වගේ තත්ත්වයක් උදා වෙන්නේ නැහැ නේ. ඉතින් ඒක නිසා ওই බාධාවක් වගේ වචන පාවිච්චි කරන්න එපා. ඒක ලකුණු නොලැබෙන්නට පුළුවන් යම් මාකින් ස්කීම් එකක. ඒක නිසා නිවැරදිම පිළිතුරට ඔබ සූදානම් වෙන්න. මේකට සඳහා අවශ්‍ය වෙන්නේ මොකද්ද? අවට වස්තුන්ගෙන් පැමිණෙන ආලෝක කිරණ විසින් ආලෝක කිරණ විසින් පරීක්ෂණයට සිදුවන බාධාව අවම කරන්නට තමයි ඔය කියන කඩතිරේ තියන්නේ. ගොඩක් දරුවෝ ඔය බාධාව කියන වචනේ කියනවා. ඉතින් බාධාවල් විවිධ වෙන්න පුළුවන්. බාධාව හරියටම පොයින්ට් කරලා කියන්න පුළුවන් නම් ඔබට කවදාවත් අහිමි නොවන විදිහට ලකුණු අහිමි නොවන විදිහට පිළිතුර සපයන්නට පුළුවන්. හොඳයි. එහෙනම් මොකද වෙන්නේ? පැහැදිලි දර්ශන පදයක් ලබා ගැනීමට හෝ අනෙක් වස්තුන් වලින් පැමිණෙන ආලෝක කිරණ වලින් ඇතිවන බාධා ඉවත් කිරීමට තමයි මේක තියන්නේ. P1 වස්තු කූර හි ප්‍රතිබිම්බ දුර නිර්ණය කර ගැනීම සඳහා P2 නිවේශන කූර භාවිතා කළ යුතු අතර ඔබ ඇස සුදුසු ස්ථානයක තැබිය යුතුය. ඉහත රූපයේ මෙම ස්ථානය ඊ ලෙස අඳින්න. සාමාන්‍ය පුතේ මෙන්න මේ වගේ මෙන්න මේ E කියලා දාලා තිබ්බනම් වැඩේ ඉවරයි. හරි? එතන E කියලා දාලා තිබ්බනම් පාසුවෙන් ලකුණු ටික ගන්න පුළුවන්. ප්‍රධාන අක්ෂය මත වෙන්නත් ඕන. හොඳේ? ප්‍රධාන අක්ෂය මත වෙන්නත් ඕන. ඊළඟට මෙන්න මෙතන ප්‍රධාන මේ එකතු වෙන කිරණ වලට මේ පැත්තෙන් තියෙන්නත් ඕන. මොකද නැත්තම් මෙයා පේන්නේ නැහැ. P1 හි ප්‍රතිබිම්බය P2 සමග සමපාත වී ඇති බව සාක්ෂාත් කරගන්නේ කෙසේද? කොහොමද? අපි මේ හරියෙන් තියලා තියෙනවා නම් P2 මෙතනින් P1 වල ප්‍රතිබිම්බය හැදෙනවා නම් එහෙනම් පුතේ අපි අදාළ පිහිටුමට අරගෙන ඉවර වෙලා
අපි ඇස ඒ පිහිටුමට අරගෙන ඔළුව දෙපොට දෙපැත්තට බල කරලා බැලුවට පස්සේ P1 වලයි P2 වලයි P1 වල ප්‍රතිබිම්බයයි P2 කියන නිවේශන කූරයි අතර සාපේක්ෂ චලිතයක් නොමැති විදිහට මේ වස්තුන් චලනය වෙනවා නම් මේ රූප චලනය වෙනවා නම් හරියටම මේගොල්ලෝ සමපාත වෙලා තියෙනවා කියලා අපිට පහසුවෙන් අඳුනා ගන්න පුළුවන්. එහෙනම් ඇස චලනය කරන විට P1 හි ප්‍රතිබිම්බය හා P2 තුඩු අතර සාපේක්ෂ චලිතයක් නොවිය යුතුය. කොහොම තිබ්බනම් ලකුණු තියෙනවා. D අතාත්වික ප්‍රතිබිම්බ සමග පාඨාංක කීපයක් ලබා ගැනීමට ඔබට අවශ්‍ය වෙතයි සිතන්න. එවැනි පාඨාංක ලබා ගැනීම සඳහා වස්තු කූර සහ නිවේශන කූර පහත රූපේ සුදුසු ස්ථානවල ඇඳ ඒවා P1 P2 P3 ලෙස නම් කරන්න. පුතේ දැන් මේ පරීක්ෂණයේදී අපිට කියන අතාත්වික ප්‍රතිබිම්බ සාමාන්‍යයෙන් මේ පරීක්ෂණයේදී අතාත්වික ප්‍රතිබිම්බ ගන්න නම් පුතේ තල දර්පණයක් භාවිතා කරනවා. එහෙම නැත්නම් මේකත් එක්ක අවතල කාචයක් ස්පර්ශ කළ ක්‍රමයකුත් තියෙනවා. ඒක ටිකක් අමාරුයි. අවතල දර්පණයකින් තමයි මේක ගන්න. තල දර්පණයකින් තමයි මේක ගන්න. ඒතර තල දර්පණයක් පාවිච්චි කරලා මේක කරනකොට අපි දන්නවා කරන විදිය මොකක්ද කියලා. නමුත් මේ පරීක්ෂණයේදී ඔබට තල දර්පණයක් සපයලා නැහැ. අන්න දැන් තමයි ප්‍රශ්නේ මතුවෙන්නේ. නමුත් මේ පරීක්ෂණයේදී කියනවා එක කූරක් එක නිවේශන කූරක් ඉතා දිගුයි කියලා. ඒ කියන්නේ පුතේ ඒක උස අපේ රූපසරහනේ පෙන්නලා තියෙනවා. ඒ නිවේශන කූර තිබ්බට පස්සේ කාචයටත් වඩා ඒක උසයි. අන්න එතනින් තමයි පුතේ මේ ප්‍රැක්ටිකල් එක අල්ලගන්නේ. කාචයටත් වඩා උසයි ඒක. එහෙනම් මොකද කරන්නේ? මෙතන පුතේ P3 තියලා තියෙනවා. මෙන්න මෙතනින් P1 වස්තුව තියලා තියෙනවා. P1 වස්තුව තියලා තියෙනවා. මෙතනින් P3 තියලා තියෙනවා. දැන් P1 සහ P2 ප්‍රකාශ කේන්ද්‍රය හරහා F තැබිය යුතුයි. හරිද? එහෙනම් ප්‍රකාශ කේන්ද්‍රය හා F අතර තැබිය යුතුයි. P3 P1 හි වම් පසින් තැබිය යුතුයි. P3 හි නියම පිහිටීම අවශ්‍ය නොවේ. P1 P2 හි තුඩ නිශ්චිතවම සලකා හරින්න. නමුත් පුතේ මෙන්න මෙතන මෙයා අඳින්න ඕන මෙන්න මේ කාචයට වඩා උඩින් පිහිටන විදිහට. ඊට අපිට කියනවා ඔබට ලැබෙයි බලාපොරොත්තු වන ප්‍රස්ථාරයේ පහත ජාලයේ අඳින්න. අපිට හිස්තැනක් සපයලා තියෙන පිළිතුරේ ඒ පිළිතුරේ ඒ සපයලා තියෙන හිස්තැනෙහි ඔබට පුළුවන් ඒ ඊට අදාළ ඒ ජාලය එහෙම නැත්නම් ඒ කණ්ඩාංක තලය පාවිච්චි කරලා ඒ පීඨුමේ අදාළ රූපය නිර්මාණය කරන්න. දැන් මේක කොහොමද මේ රූපය ගන්නෙ? අපි දානවා සමීකරණේ එකයට v ඍණ එකයට u සමානයි එකයට f. එහෙනම් පුතේ මම එකයට v නේ මගේ පරායත්ත විචල්‍ය. ඒක ගත්තට පස්සේ මෙතනින් එනවා එකයට u ඍණ එකයට f. ඇයි? මෙන්න මෙතන කාච සූත්‍රයට මෙයාව දැම්මට පස්සේ මෙන්න මෙතනට ඍණ ලකුණක් එනවා. මොකද අපි දන්නවා ලකුණු සම්මුතිය භාවිතා වෙනකොට උත්තල අபிසාරී කාච වලට උත්තල කාච කියන එක පාවිච්චි කරන්න එපා හැමතිස්සෙම අபிසාරී කාච වලට නාභිය දුර ඍණයි. ඒක නිසා තමයි ඍණ මෙහෙම තිබ්බේ මම මෙහෙට දැම්මා. එතකොට මේක ගත්තට පස්සේ පුතේ මෙතනින් එන්නේ y සමානයි mx ඍණ c ආකාරයේ ප්‍රස්ථාරයක් තමයි එන්නේ. හරි? y සමානයි mx ඍණ c ආකාරයේ ප්‍රස්ථාරයක් එන්නේ. හරි. අන්න ඔය විදිහට y සමානයි mx ධන mx ඍණ c ආකාරයේ ප්‍රස්ථාරයක් එන්නේ. එතකොට මේකේ ප්‍රස්ථාරය ඇඳලා පස්සේ මෙන්න මෙහෙම ප්‍රස්ථාරයක් එනවා. එකයට v ඍණ වෙලත් එන්න පුළුවන් පුතේ. මොකද මේ පරීක්ෂණයේදී අපිට කියනවා තාත්වික ප්‍රතිබිම්බ වගේම අතාත්වික ප්‍රතිබිම්බත් ඔබට තියෙන්න පුළුවන් කියලා. එහෙනම් v වලට එන අගය ධන වෙන්නත් පුළුවන් ඍණ වෙන්නත් පුළුවන්. අපි දන්නවා v වලට එන අගය තාත්වික නම් මේ රූප සටහනේ මෙන්න මේ පැත්තෙන් තමයි පුතේ v වලට ලැබෙන අගය අපිට ලැබෙන්නේ. අතාත්වික නම් මෙන්න මේ පැත්තෙන් ලැබෙන්නේ. එහෙනම් අතාත්වික වුණොත් එහෙම ධනයි තාත්වික වුණොත් එහෙම ඍණයි. ඒක නිසා ඔබට ධන අගයන් සහ ඍණ අගයන් දෙකම v සඳහා ලැබෙන්න පුළුවන්. ඒක නිසා ඔබේ පරීක්ෂණයේ ලබා ගන්නා මේ සමීකරණේ මේ v එකයට v වල ධන පැත්තට ඍණ පැත්තට දෙපැත්තටම පිළිතුරු ලැබෙන විදිහට මෙය පවත්වා ගත යුතුයි. ඊළඟට මෙතනදී අමතක කරන්නට එපා බිඳුව යොදන්න, මීටරයට යොදන්න, ඒකකයේ යොදන්න, නිවැරදිව ඔන්නෝම ප්‍රස්ථාරයේ සපයලා තියන්න. හැමතිස්සෙම පුරුද්දක් වශයෙන් අක්ෂ නම් කරද්දී ඒකකත් එක්ක යොදලා තියන්න. මේ පරීක්ෂණයේ අපේක්ෂිත අනුක්‍රමණය කොපමණද? ඔබට පැහැදිලි පුතේ අනුක්‍රමණය කීයද? m 1යි. m සමානයි 1යි.
ඔය ප්‍රස්ථාරයෙන් කාචයේ නාභියදුර නිර්ණය කරගන්නේ කෙසේද? එන පුතේ අපිට නාභියදුර හොයන්න පුළුවන්. අන්තක්කණ්ඩය සමානයි 1ට f. එන f කියලා කියන්නේ 1ට අන්තක්කණ්ඩය. මෙන්න මේ ප්‍රශ්නයේදී අන්තක්කණ්ඩය කියලා කියවල ලකුණු නැහැ. 1ට අන්තක්කණ්ඩය කියලාම තැබිය යුතුයි. පිළිතුර ලබා ගැනීමට 1ට අන්තක්කණ්ඩය කියලා ලැබිය යුතුයි. තාත්වික ප්‍රතිබිම්බ සඳහා UV අගයන් යුගලයක් ලබාගත් විට ප්‍රස්ථාරයේ දත්ත ලක්ෂයන් ලකුණු කළ හැකි බව UV අගයන් යුගලයක් ලබාගත් විට ප්‍රස්ථාරයේ දත්ත ලක්ෂ දෙකක් ලකුණු කළ හැකි බව ශිෂ්‍යයෙක් පවසයි. මේට එකක වන්නේද? ඔබේ පිළිතුරට හේතුව දෙන්න. පුතේ මෙතනදී හොඳට අවබෝධ කරගන්න ආලෝකයේ ප්‍රතිවර්තතා මූලධර්මයට අනුව තාත්වික ප්‍රතිබිම්බ සඳහා එක වේලාවකදී වස්තු දුරක් ඔබට ඊළඟ වේලාවේදී ප්‍රතිබිම්බ දුරක් බවට පත් වෙලා ලැබෙනවා. එහෙනම් VU අගයන් මාරු කරලා ඔබට එක U අගයකට අදාළ V අගයක් ගත්තා නම් ඒ V අගය ඔබට U අගයක් ලෙස නැවත භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් වස්තු දුරයි ප්‍රතිබිම්බ දුරයි හුවමාරු වෙලා අපිට ලැබෙනවා ඊළඟ අවස්ථාවකදී. මේක හමු වෙන්නේ ආලෝකයේ ප්‍රතිවර්තතා මූලධර්මය අනුව. ඒක නිසා තාත්වික ප්‍රතිබිම්බ වෙනුවෙන් UV අගයන් එකිනෙක හුවමාරු කළහොත් හෝ V හි යම් අගයක් U අගයක් ලෙස ගත් විට අනුරූප U අගය V අගය ලෙස ගත හැකි ලෙස හෝ ආලෝකයේ ප්‍රතිවර්තතා මූලධර්මය අනුව මෙසේ UV එකිනෙක හුවමාරු කළ හැක යන ඒ තර්කය ඉදිරිපත් කරා නම් ඔබට ලකුණු ලැබෙනවා. මම පිළිතුර නැවත වාරයක් ඉදිරිපත් කරන්නම්. තාත්වික ප්‍රතිබිම්බ සඳහා U සහ V අගයන් එකිනෙක හුවමාරු කළ හැක. පිළිතුර සඳහා ලකුණු තියෙනවා. V හි යම් අගයක් U ලෙස ගත් විට අනුරූප U හි අගය V හි අගය ලෙස ගත හැක. එහෙම නැත්නම් ආලෝකයේ ප්‍රතිවර්තතා මූලධර්මයට අනුව V සහ U අගයන් එකිනෙක හුවමාරු කළ හැක. නිසා ඔය පිළිතුරු වලට ඔබට ලකුණක් හිමි වෙනවා. හොඳයි. අපි යමු 2012 ව්‍යුහගත රචනා ප්‍රශ්න පත්‍රයේ අවසාන ප්‍රශ්නයේ වෙතට. ධාරා විද්‍යුතයේ එකකින් තමයි මේ ප්‍රශ්නය ඔබට ලැබෙන්නේ. කෝෂයක අභ්‍යන්තර ප්‍රතිරෝධය මැනීම සඳහා භාවිතා කරන විභවමාන සැකසුමක අසම්පූර්ණ රූප සටහනක් එක රූපයේ පෙන්වා ඇත. මේ පරීක්ෂණය සිදු කිරීම සඳහා එක රූපයේ පෙන්වා ඇති සංකේතයන්ට අදාළ අයිතම වලට අමතරව ඔබට දෙක රූපයේ පෙන්වා ඇති අයිතම සපයා ඇත. දීලා තියෙනවා. AB අතරට ඔබ සම්බන්ධ කරන්නේ කුමන අයිතමයද? හොඳයි පුතේ. දැන් ඔබට තියෙනවා මෙන්න මෙහෙම පරිපථ සටහනක්. මෙන්න මෙහෙම අසම්පූර්ණ රූප සටහනක් ඔබට දීලා තියෙනවා. දැන් මේක AB මේක CD. අපි අහන්නේ AB අතරට සම්බන්ධ කරන්නේ මොකද්ද කියලා. පුතේ මේක අපිට දීලා තියෙන අයිතම පළවෙනි එක බලන්න. පළවෙනි එක දීලා තියෙනවා මැද බිඳු ගැලනෝමීටරයක්. දෙවෙනි එකට දෙවෙනි අයිතමය අපිට රූප සටහනේ පැහැදිලිව පේනවා ඇති. දෙවෙනි අයිතමය පළවෙනි අයිතමය මැද බිඳු ගැලනෝමීටරයක්. දෙවෙනි අයිතමය මයික්‍රෝමීටරයක් එහෙම නැත්නම් මැද බිඳු නොවන ගැලනෝමීටරයක්. ඊළඟට තුන්වෙනි උපාංගය දීලා තියෙන්නේ ටකන යතුර ටැප් කී එක දීලා තියෙන්නේ. හතරවෙනි අයිතමය අපිට දීලා තියෙනවා පේනු යතුරක්. අපිට දෙවෙනි රූපය පැහැදිලිව පේනවා නම් ඒ පහසුවෙන් බලන්නට පුළුවන්. එතකොට මෙන්න මෙතන හතරවෙනි පිළිතුර විදිහට හතරවෙනි අයිතමේ විදිහට ඔබට තියෙනවා මේ විදිහට මෙන්න මෙහෙම ඉදිරිපත් කරනලා තියෙන මොන විදිහට ඉදිරිපත් කරලා තියෙන හතරවෙනි අයිතමය ඒක තමයි පුතේ මෙතන මේ දීලා තියෙන මේ ටැප් කී එක සමාවෙන්න මේ තියෙන පේනු යතුර S පේනු යතුර ඔබට මේ පේනුව ඉවත් කරා නම් මෙන්න මේ පේනුව ඉවත් වෙලා ගිහිලා මෙතනින් විසන්ධි වෙනවා මේ විදිහට. එතකොට මෙතනින් පරිපථය විසන්ධි වීමක් සිද්ධ වෙනවා. නැවත මේ පේනුව ඔබ මෙතනට යෙදුවා නම් මේ පේනුව ඔබ නැවත යෙදුවා නම් පරිපථය සම්පූර්ණ වෙලා මෙතනින් ධාරාවක් යනවා. අපි දන්නවා මේ කම්බිය රත් වීම ආරක්ෂා කරන්නට රත් වීමෙන් තොරව පරීක්ෂණය නිවැරදිව සිද්ධ කර ගන්නට අපි මේ පරිපථය අනවශ්‍ය වේලාවට විසන්ධි කොට තැබිය යුතුයි. ඒ සඳහා මෙන්න මෙතනට ඔය පේනු යතුර දානවා. එහෙනම් AB අතරට අපි යොදන්නේ මොන අයිතමයද පුතේ? හතරවන අයිතමය. CD අතරට ඔබ සම්බන්ධ කරන්නේ කුමන අයිතමයද? පුතේ CD අතර මොකද්ද තියෙන්නේ? දැන් මේ සාමාන්‍යයෙන් ගැලනෝමීටරයක තියෙන අත්‍යවශ්‍ය උපාංගයක් මේ සමාවෙන්න මේ විභවමාන පරිපථයක තියෙන අත්‍යවශ්‍ය උපාංගයක් තියෙනවා. අපි දන්නවා සාමාන්‍යයෙන් විභවමාන පරිපථයක් අපි ගත්තොත් එහෙම හරියට බත් පිගානක බත් තියනවා වගේ විභවමාන පරිපථයේ අත්‍යවශ්‍යම තිබිය යුතු උපාංගය තමයි ගැලනෝමීටරය. නිකන් ගැලනෝමීටරේ කුවට ප්‍රමාණවත් නැහැ පුතේ. අපි එතනට දාන්න ඕන මැද බිඳු ගැලනෝමීටරයක්. මැද බිඳු ගැලනෝමීටරයක්. එතනදී තෝරා ගැනීමක් ඔබට තියෙනවා. එක අයිතමයේද දෙක අයිතමයේද? එහෙනම් මෙතනින් අපි යොදන්නේ මොකද්ද? එක අයිතමය. මොකද එක අයිතමයේ තමයි පුතේ මැද බිඳු ගැලනෝමීටරයක් තියෙන්නේ.
ඊළඟට අපෙන් අහනවා මෙම පරීක්ෂණයේදී උපකරණ නිසි ලෙස සකස් කිරීමෙන් අනතුරුව සන්තුලන දිගවල් දෙකක් ලබා ගත යුතුය. නිසි ලෙස සකස් කිරීමෙන් අනතුරුව සන්තුලන දිගවල් දෙකක් ලබා ගත යුතුය. S විවෘත කර ඇති විට සන්තුලන දිග හෝ E කෝෂයෙන් ගලන ධාරා නොගලන සන්තුලන දිග. දැන් පුතේ S යතුර විවෘත කර ඇති විට මේක විවෘත කරාට පස්සේ මේ පරිපථයෙන් මෙන්න මේ ප්‍රතිරෝධය වැඩක් නැහැ. මේක විවෘත කරාට පස්සේ එතකොට පුතේ මේ පරිපථය තුලින් ධාරාවක් ගලා යන්නේ නැහැ සන්තුලනය වෙන වෙලාවට. එතකොට අපිට එතනදී හම් වෙනවා මෙන්න මේ දීලා තියෙන කෝෂයේ විද්‍යුත්ගාමක බලයට අදාළ යම්කිසි පාඨාංකයක්. මේක අපි දිග L කියලා ගත්තොත් එහෙම ඉදිරිපත් කරන්න පුළුවන්. E සමානයි KL කියලා. ඊළඟට අපිට කියනවා පුතේ සන්තුලන දිගවල් දෙකක් ලබා ගන්න ඕනලු. ඒ මොකද්ද කියලා අහනවා. ඊළඟ එක තමයි S සංවෘත කරනවා. S සංවෘත කරාට පස්සේ පුතේ අපිට හම්බෙන්නේ මේ ඊට අදාළව නෙමෙයි මෙන්න මේ දෙකලවරට අදාළ මෙන්න මේ දෙකලවරට අදාළ v සමානයි KL ඩෑෂ් එක. මේ දෙකලවර විභවාන්තරයට අදාළ සමාන දිගක් තමයි පුතේ මෙතනින් අපිට හම්බෙන්නේ. හැබැයි එතනදිත් අමතක කරන්නට එපා. මෙන්න මේ දෙකලවර විභවාන්තරයට අදාළව තමයි පුතේ මෙන්න මේ L ඩෑෂ් කියන සන්තුලන දිග අපිට ලැබෙන්නේ. රයිට්. එතකොට ඔබට පහසුවෙන් මේ ගානේ මෙතනින් එහාට යන්නට පුළුවන්. දැන් පළවෙනි උත්තරේ වෙන්න ඕන S විවෘත කර ඇති විට සන්තුලන දිග. එහෙම නැත්නම් E කෝෂයෙන් ධාරාවක් නොගලන විට සන්තුලන දිග. දෙවෙනි උත්තරේ S සංවෘත කර ඇති විට සන්තුලන දිග හෝ E කෝෂයෙන් ධාරාවක් ගලන විට සන්තුලන දිග කියලා මේ ගාන ඉවර කරලා තිබ්බනම් ඔබට ප්‍රමාණවත් ලකුණු ලැබෙනවා. අපි යමු ඊළඟ කොටසට. ශිෂ්‍යයෙකු ලබාගත් සන්තුලන දිගවල් 90 සෙන්ටිමීටර් සහ 80 සෙන්ටිමීටර් නම් R හි අගය ගණනය කරන්න. මෙම මිනුම් ලබා ගැනීමේදී R වල අගය 5ක් විය. හොඳයි පුතේ. ශිෂ්‍යයෙකු ලබාගත් සන්තුලන දිගවල් දෙකක් තියෙනවලු. දැන් බලමු. අපි ගාන හදලා බලමු. දැන් එහෙනම් මම ප්‍රකාශනය ලිව්වා වගේ E සමානයි KL1 කියලා ලියන්න පුළුවන් පළවෙනි එක්කෙනාට. දෙවෙනි එක්කෙනාට අපි කොහොමද මේක ලියන්නේ? අපි දෙවෙනි එක්කෙනාට ලියනකොට පුතේ දෙවෙනි එක්කෙනාට ලියනකොට මෙන්න මේ කුඩා පරිපථයට මම සලකුණු කිරීමක් සිදු කර ගන්නවා ධාරාවේ. මං හිතනවා මෙන්න මෙතනින් එනවා ධාරාව සිම්පල් I. මෙහෙන් යනවා සිම්පල් I, සිම්පල් I, සිම්පල් I, සිම්පල් I. මෙහෙන් සිම්පල් I එනවා. එහෙනම් මේ කුඩා පරිපථයට මම දානවා කර්චොෆ් නියමය E සමානයි I වාරයක් මේක අපි අගයන් ගත්තොත් එහෙම කැපිටල් R ධන සිම්පල් R. මේක අගේ සිම්පල් R මේක අගේ කැපිටල් R නේ. එතකොට පුතේ අපිට පුළුවන් සිම්පල් I හොයාගන්න සිම්පල් I වගේ පහසුවෙන් හොයාගන්න පුළුවන් සිම්පල් I කියලා කියන්නේ කවුද? E බෙදීම R ධන R. දැන් පුතේ මේ V කියන එක්කෙනා මෙන්න මේ දෙකලවර විභවාන්තරයනේ. එහෙනම් පහසුවෙන් මට කියන්න පුළුවන් මෙන්න මේ දෙකලවර විභවාන්තරයත් V ම තමයි. එහෙනම් ඔය V වලිය තැහැකි සිම්පල් I වාරයක් කැපිටල් R කියලා. එහෙනම් V කියලා කියන්නේ කවුද පුතේ? E බෙදීම R ධන R වාරයක් කැපිටල් R. මෙන්න මේක තමයි E. එහෙනම් මේක සමානයි KL2 කියලා. ඊළඟට අපිට හම් වෙන අර දෙවෙනි සන්තුලන දිගට අදාළව සමීකරණය ගොඩනගලා තියන්න පුළුවන්. එහෙනම් එක්කෙනෙක් මේ අනිත් එක්කෙනා තමයි මේ ඉන්නේ. එහෙනම් මේක තමයි පුතේ ඔයාලට හම් වෙන සමීකරණ දෙක. එතකොට මේ ගානදී අපෙන් අහනවා සිම්පල් R වල අගය කොච්චරද කියලා. දැන් පුතේ සිම්පල් R වල අගය තමයි අපෙන් අහන්නේ. එහෙනම් දැන් පහසුවෙන් අපිට මේ ගානට යන්නට පුළුවන්. මේ සමීකරණ දෙක බෙදනවා. මේක මම ගන්නවා පළවෙනි සමීකරණය කියලා. මේක අර ගන්නවා දෙවෙනි සමීකරණය කියලා. ඔය දෙවෙනි සමීකරණය බෙදනවා පළවෙනි සමීකරණේ. දෙවෙනි සමීකරණේ පළවෙනි සමීකරණයෙන් බෙදුවාට පස්සේ ඊට E අයින් වෙලා යනවා පුතේ. එතකොට අපිට වෙනවා මෙතනින් R ධන R බෙදීම R ධන R සමානයි K ට K අයින් වෙලා ගියාම L2 බෙදීම L1. එහෙනම් පුතේ මෙතනින් අපිට ගන්න පුළුවන් R L1 සමානයි R ධන R වාරයක් L2. එහෙනම් කැපිටල් R කියලා කියන්නේ කවුද? sorry සිම්පල් R නේ හොයන්න තියෙන්නේ. සිම්පල් R කියලා කියන්නේ කවුද? සිම්පල් R කියලා කියන්නේ RL
1 බෙදීම L2 ඍණ කැපිටල් R. එහෙනම් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් සිම්පල් R ව හොයලා තියාගන්න. එතකොට මේ සිම්පල් R ට දාලා අගයන් ආදේශ කිරීම සිදු කරොත් එහෙම මේ R වල අගයන් 5යි. මෙතනින් එනවා L1 කීයද පුතේ 90 බෙදීම 80 ඍණ 1. එහෙනම් උතරින් අපිට පුළුවන් සිම්පල් R සඳහා අගයක් හොයාගන්න. අගය හොයලා ඔය අගේ එන්නේ පුතේ අපිට අගේ එන්නේ 0.625 ඕම් කියලා සිම්පල් R වල අගේ. ඒකකයත් එක තියලා තියන්න. මේ ගණනයට නම් මේ සමීකරණය ගන්න ඕන, මේ සමීකරණය ගන්න ඕන. මේ විදිහට බෙදලා පෙන්නලා තියලා අවසාන පිළිතුරට ගියා නම් ප්‍රමාණවත් ඔබට හිමි උපරිම ලකුණු සංඛ්‍යාව මෙතනදී ලැබෙනවා. D උපරිම නිරවද්‍යතාවයකින් යුතුව ගත හැකි විශාලතම සන්තුලන දිගවල් ලබා දෙන ආකාරයට විභවමානයේ සීරුමාරු කළ යුතුය. උපරිම නිරවද්‍යතාවයක් ලබා දෙන විදිහට මේ වැඩේ කරන්න ඕන. ඉහත B සඳහන් සන්තුලන දිගවල් දෙකෙහින් කුමක් මගින් මෙම සීරුමාරු කිරීම සඳහා භාවිතා කළ යුතුද? ඉහත B සඳහන් කළ සන්තුලන දිගවල් දෙකේ. පුතේ මේ අවස්ථා දෙකට අදාළව වැඩිම සන්තුලන දිගක් හම්බෙන්නේ කාටද? වැඩිම සන්තුලන දිගක් හම්බෙන්නේ වැඩිම විභවාන්තරයකට අදාළව. දැන් මේ කෝෂයෙන් දෙන්න පුළුවන් විභවාන්තරයේ වැඩිම අගයේ තියෙන E නේ පුතේ. මොකද මේ කෝෂයෙන් ධාරාවක් ගන්නකොට එයාගේ විභවාන්තරය මේ E වල විභවාන්තරයට වඩා අඩුයි. E වල අගයට වඩා මේ දෙකේ වල විභවාන්තරය අඩුයි. මොකද ධාරාවක් ගන්නකොට V සමානයි E ඍණ IR නේ. ඒතර V සමානයි E ඍණ IR සමීකරණය වළංගු වෙන නිසා මේ දෙකලවර විභවාන්තරය ධාරාවක් ගලා යන වෙලාවට ඊට වැඩිය අඩුයි. E කියන අගයට වඩා විද්‍යුත්ගාමක බලයට වැඩිය අඩුයි. එහෙනම් මේ වෙලාවේදී වැඩි දිගක් අපිට හම්බෙලා තියෙන්නේ මේ ස්විචය මේ විවෘත කරලා තියෙන වෙලාවට එහෙම නැත්නම් කෝෂයෙන් ධාරාවක් නොගලන වෙලාවට මේ දෙකලවර විභවාන්තරයට අදාළව හම්බෙච්ච L දිගට තමයි වැඩිම දිගක් තියෙන්නේ. එහෙනම් පුතේ අපි සන්තුලනය කරන්න ඕන අපි කියන්නේ සංවේදී කරලා පුළුවන් තරම් වැඩි කරන්න ඕන කාවද? අන්න ඒ වෙලාවට අදාළ සන්තුලන දිග. මොකද මේක සංවෘත කරලා මෙතනින් වහලා තියෙනකොට ස්විච් එක වහලා තියෙනකොට අපි මෙතනින් ස්විච් එක වහලා තියෙනකොට මෙතනින් හම්බෙන්නේ අඩු L දිගක්. ස්විච් එක ඇරලා තියෙනකොට හම්බෙන්නේ ලොකු L දිගක්. අපි උදාහරණයක් විදිහට හිතමු මෙන්න මේ පරීක්ෂණයේ K යගේ අඩු කරලා ලබා ගන්නා දිග වැඩි කරගත්තා කියලා. ලබා ගන්නා දිග වැඩි කරොත් එහෙම පුතේ මේ කුඩා එක්කෙනා අපි හිතමු ඕන ගානකට වැඩි කරගත්තා කියලා. කුඩා එක්කෙනාව ඕන ගානකට වැඩි කරගත්තොත් එහෙම මේ ලොකු එක්කෙනා සමහර ලාවට මේකේ ගන්න පුළුවන් උපරිම අගය පන්නලා යන්න පුළුවන්. ඒ උපරිම අගය පන්නලා ගියොත් මේ මුකුත් නැහැ. අවසානයේදී පරීක්ෂණය ඉවරටම ඉවරයි. එහෙනම් අපි මේකේ ගන්න පුළුවන් උපරිම අගයට වැඩි කරන්න ඕන. මෙන්න මේ L වල අගය. එහෙනම් S විවෘත කර ඇති විට සන්තුලන දිග ඊළඟට සන්තුලන දිග වඩා වැඩි වන්නේ මේ වෙලාවටයි කියලා ඒකට අදාළ හේතුව ඔබ ඉදිරිපත් කරලා තියන්න ඕන. කුමන අයිතමය මගින් මෙම සීරුමාරුව සිදු කරනු ලබන්නේද? කුමන අයිතමය මගින්? පුතේ මෙතන ඉන්නේ පේනු යතුරක්. මෙන්න මෙතන මම ඉස්සෙල්ලා රූපසටහනේ ඇඳලා පෙන්නුවා විචල්්‍ය ප්‍රතිරෝධකයක් ඉන්නවා. සාමාන්‍ය විභවමාන පරිපථයක මේ ඉන්න විචල්්‍ය ප්‍රතිරෝධකයේ අඩු වැඩි කරලා අපිට පුළුවන් K අගය වෙනස් කරගන්න. K අගය අඩු කරගත්තොත් තමයි පුතේ දිග වැඩි කරගන්න පුළුවන්. එහෙනම් මෙන්න මෙතන ඉන්න R1 ප්‍රතිරෝධය අඩු කර ගැනීමෙන් තමයි අපි අදාළ සීරුමාරුව කරගන්නේ. අවසාන ප්‍රශ්නය ඉහත B යටතේ මිනුම් ලබා ගැනීමේදී 5 ඕම්ට වඩා බොහෝ සෙයින් විශාල R අගයක් පරිපථයේ භාවිතා කළේ නම් R සඳහා ඔබ අපේක්ෂා කරන්නේ වඩා නිර්වද්‍ය අගයක්ද නැති අගයක්ද කියලා යහන්නේ. ඔබේ පිළිතුරට හේතු දක්වන්න. පුතේ වඩා නිර්වද්‍ය අගයක් ප්‍රශ්නේ හොඳින් කියවන්න. වඩා අඩු නිර්වද්‍ය අගයක් හේතුව L1 ඍණ L2 හි භාගික දෝෂය ඉතා විශාල වෙනවා. L1 ඍණ L2 හි භාගික දෝෂය ඉතා විශාල වෙනවා. ඒක නිසා පුතේ මේක වඩා අඩු නිර්වද්‍ය අගයක් තමයි. ඒ කියන්නේ දෝෂ සහිත අගයක් තමයි මේ පරීක්ෂණයේදී මේ විදිහට වෙනස් කිරීම සිදු කරොත් අපිට ලැබෙන්නේ. ඉතින් හොඳයි ආදරණීය දුවේ පුතේ. ඔබට මෙම තක්ෂිලාව ස්වාධීන රූපවාහිනී ආයතනය විසින් ගෙන එන මේ වැඩසටහන් අධ්‍යාපනික වැඩසටහන් මාලාව තුළ ඔබට අවශ්‍ය ඕනෑම ප්‍රශ්න පත්‍රයක් භාගත කර ගැනීමට අවශ්‍ය නම් www.itn.lk/takshilawa වෙබ් ලිපිනයට ගිහිල්ලා ඔබට අවශ්‍ය භාගත කර ගැනීම සියල්ල සිදු කරන්නට පුළුවන්. ඒ වගේම මේ වැඩසටහන් නැවත නරඹලා ඔබගේ දැනුම මෝහත් කර ගැනීමට අවශ්‍යතාවයක් පවතිනවා නම් ඒක කරන්න. ඒ සඳහා ඔබට ITN ශ්‍රී ලංකා YouTube channel එක පරිශීලනය කර ගැනීමෙන් ඒ channel එක subscribe කරලා ඔබට පුළුවන් ඒ අවශ්‍ය වැඩසටහන් නැවත නරඹලා ඔබේ දැනුම නැවත අලුත් කරගන්නට. එහෙනම්
මෙවැනිම වැඩසටහනකින් නැවතත් ඔබව හමුවෙන බලාපොරොත්තුවෙන් අදට අපි සමුගන්නවා. ඔබ සැමට සුබ දවසක්.